ඕයි බල්ලෝ. ඇයි? දැන් බලපන්. හරිද? කො මුකුත් නෑනේ. කියන්නේ යන් හිටපන් මං පන්නිතර ඔයි මැදෙන් පයින්. සමා වෙන්න රත්තරනේ, වරද මගේ අතේ. කියපන්. දැන් බලපන් අපේ වයස. ඇයි වයසට මක් වෙලා? මක් වෙලාද? අයිනෝ මොන හොක්කෙන් කියන්නේ යපන්. හරි කොල්ලා සීන් එකට එන්ටර් වුණා. දැන් කියපන්. අපි දැන් පොඩි උන් නෙමෙයිනේ බං. ඉතින්? ඉතින් කියන්නේ බං අපි අපේ අනාගතයට කියලා මොනවද කරගෙන තියෙන්නේ කියපන්කෝ. ඇයි දැන් උඹ කියන්නේ අපි මොනවාක්වත් කරගෙන නෑ කියලාද? කරගෙන තියෙනවා. නෑ තමයි. ඇයි මට කෙල්ලෙක් ඉන්නේ? අනේ පලයක්ව යන්න. උඹ ඔය කෙල්ල සෙට් කරගත්තත් හවස නම් පස්සෙන් ගිහිලා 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 පස්සෙන් වැටලා වැටලා වැටලා. ඒකෙන් උඹට කැමති වුණොත් බං උඹේ පැත්තෙන් දෑයැද්ද දෙන්නම් කියපින් දැන්. උඹට දෑයැද්දට දෙන්නේ නේ උඹේ. අනේ පලයක්ව යන්න. ඒකත් ඇත්ත හැබැයි. මං කියන්නේ බං අපේ ජීවිතවලට තේරුමක් තියෙන්න එපායිනේ බං. සම්පූර්ණ ඇත්ත. සම්පූර්ණද අසම්පූර්ණද මම දන්නේ නෑ. අපි දෙන්න මෙව නන්නත්තාර නන්න පොල් වෙලා හරියන්නේ නෑනේ බං. මොනවා හරි හිතපන්කෝ බං ටිකක් ගොඩ යන්න බං. ආ. ආවා ආවා. මොනවද ආවේ? අදහසක් අදහසක්. ඒක මිසක්.